සාන්තියක් උදාපත් කරන්න මේ නිවසේ ඉන්න ගෘහ මූලිකයාගෙන් අවසර මාලාවක් අරගෙන නේද? පටන් ගමු නේද? පටන් ගමු. අවසරයි කිව්වා. ඉතින් ආයෙන් අවසරයි. ඩෙන් ඩෙන් ඩෙන ඩෙනා ඩෙන් ඩෙන නා ඩෙනා නා ඩෙන් ඩෙන ඩෙනා ඩෙනයි ඩෙන්නා ඩෙනයි. ශ්‍රී ලකට දිවස්ලා ලද්දනන් අට මහත්ෝ සිරි සැපත සදා රැකීමෙන් ඔවුන්ගෙන් සැතුම් ලද සසුන සුරැකීමෙන් භාරගත් මා තෙදින් යොත දෙවිඳු පා වැඳීමෙන් වරන් ලදිමි මෙතැන් මා සද්දහම් සෙත වැඩුම් ලද සමනල සිරිපාදේ සිංහ රාජේ හිමාලයේ සබරගමු පළාතේ මිනිපුරෙහි දිවැස්ලා සුමන නම් බලත්තෝ දේව රාජා වරන් ලදමි මෙතැන් මා සද්දහම් සෙත වැඩුම් ලද පෙරයො පින් බලෙන් යතෝ සව් සතුන් අට මහත් සෙතෝ මුහුණු සය කෙදිස්නා මයුර සුන්නි හිඳීමෙන් කදිර නම් බලත්තෝ දේව රාජා වැඳීමෙන් වරන් ලදමි මෙතැන් සෙත වැඩුම් ලද ඉපදුණු සෙයින් සත් වාරයක් අඳුන් ගිරි කුලෙහි දිවැස්ලා වසන සඳ මෙලක් දිව සක් රජුන්ගෙන් වරන් ලද සත්පත්තිනි නමින් යොත් දේව මෑණි වැඳීමෙන් වරන් ලදී මෙතැන් මා සද්දහම් සෙත වැඩුම් ලද සුර නිමල තේජෝ යන් දස්මාය භූතං රැගෙන කුසුම මාලං ගම්භාර ධූප මාලානි සාරං වන්දකං නේත්‍රං තං පූලං කර්පූලං ග්‍රාමාපති දේවාති දේවෝ රක්ඛන්තු තේ මංගලං. අභයහස්තක ධරං ත්‍රිශූලං චක්‍රායුධං ශ්‍රී සර්වජූල ජටාමකුටං ත්‍රිස්ඵලං රුද්‍රාදි පාදකං භූතනම් භූත බන්ධන කරත්වා ග්‍රාමාපති දේවාති දේවෝ රක්ඛන්තු තේ මංගලං. වමත පන්දම දරා සුලත දුම්මල මතුරා අරගමෙන කඩතිරා පිදේනි දක්වාලන්න ඇදුරා.